ඒවා කියලා හරියන්නේ නැහැ. ඌ නිකන් හිතන්න ඌ දැන් අර තට්ටක් අස්සට රිංගලා වයර් එකක් ආහාරයට ගත්තොත් එහෙම මොකද කරන්නේ ඇමතිසඳ? Oh my god මොකද්ද කරන්නේ මේ මීයට කොට උඩ? සිම්පල් කීස් ඔයාගේ හැම ප්ලේන් එකම මී කතුරක් සෙට් කරන්න කරවල කෑල්ලක් කියලා. යාළුවනේ ඇත්ත වශයෙන්ම අපි ආඩම්බර වෙනවා අපේ වැඩසටහනට වීරෝධාර ඇමතිවරයෙක් පැමිණ සිටීම ගැන. ඔබ දන්නවා තාක්ෂණික හේතු සහ වෙනත් කරුණු මත ප්ලේන් ගොඩ බෑම සහ පිටත් වීම ප්‍රමාද වුණා. ඒ විතරක් නෙමෙයි සුද්දන්ගෙන් කුණු බැනුම් අහන්නත් උනා. මේ අපේ උදාර වූ මාතෘභූමියයි මාතෘභූමියයි. කෙසේ වෙතත් මේ අර්බුදකාරී අවස්ථාවේදී විෂයබාර ඇමති සඳ නිින්දෙන් නැගිටලා ඇවිල්ලා දුන්නා දුවෙන් යන්න. thank you කොට උඩ රටම හෙල්ලිලා හිටියද මං එදා කෑ ගහපු කෑ ගැහිල්ලට. රටම හෙල්ලිලා හිටියා. ඇත්තටම මටත් ගෙදර ඉඳලා බය හිතුණා. ඇත්තටම සතුටුයි කාර්යය. නෑ මං කියන්නේ මාර් සෙනග වට කරගෙන වගේ ඔයාට දුන්නේ හතර අතේ වදින්න අස් කරනවා දෙමු. ඒක නම් මාර ගැම්ම ඇමති සඳ. ජනතාව මට කමෝන් කිව්වද කොට උඩ? කමෝන් කිව්වා කියන්නේ ඉතින් ඔය ඔන්න ඔහම තමයි ඉන්න ඕනේ ඇමතිවරු. කොට උඩ මටත් හොඳ අවස්ථාවක් ලැබුණේ මං හරි සැරයි කියලා පෙන්වන්න. ඒක ජනතාව දැක්කද? දැක්කා මේ ජනතාව ඔන්න දැන් තමයි ඔයා ගැන කතා වෙන්න පටන් ගත්තේ. thank you කොට උඩ ඒත් මං බයේ හිටියේ ඒ සාකච්ඡාව අතරමැද මට නිින්ද යයිද කියලා. මාත් බය හිටියේ කොහොමද අර මැති සභය වගේ ගොරවන්න ගත්තනම් ඒව. ප්‍රශ්නේ තියෙන්නේ අර ඔයා වැඩට ආපු නැති අය 12 දෙනා අස් කරලා දාන්න කියලා කෑ ගැහුවානේ. කොට උඩ ඒකෙන් හෙල්ලිලා හිටියා මුළු ස්ටාෆ් එකම. නෑ මං කියන්නේ ඔයා කෑ ගහපු පළියට එහෙම ආයතනික සේවකයෝ අස් කරන්න පුළුවන්ද? අයි බැරිද කොට උඩ? නෑ ඉතින් රටේ නීතියක් තියෙනවානේ. ඉතින් ඉන්ක්වයරියක් කරලා එහෙමත් එකක් තියෙනවද කොට උඩ? ඇයි නීති විද්‍යාලේ ඔයා ඒව ඉගෙන ගත්තේ නැද්ද? ඒ කියන්නේ දැන් ඇමති වශයෙන් මට බැරිද මගේ යටතේ ඉන්න ඕන එකක් වහාම පයින් ගහලා දොට්ට දාන්න? කාගේවත් පුකට පයින් ගහලා එලවන්නේ එහෙම බෑ ඇමති සඳ. ඒකට ක්‍රියාපටිපාටියක් තියෙනවා. නීති විද්‍යාලේ ඒ පාඩම මිස්සුනාද ඔයාට? මම හිතේ ඒක මම ඒක උගන්වන වෙලාවේ මට නිින්ද ගිහින් ඉන්නේ. ඇතද මේ මීයක් පැනලා ජරමරයක් වෙලා තියෙන්නේ කියන්නේ? ඔව් කාරි ගමන් මගේ බෑග් එකේ මීයක් ගෙනල්ලා. ඇති කරන එකෙක්ද? ඇති කරන එකෙක් නෙමෙයි කාරි මේ මීය අහම්බෙන් මගියාගේ බෑග් එකේ ඉඳලා. මට නම් පේන්නේ කොට උඩ මීය අපේ උන් ගෙනල්ලාද කොහෙද? මීය හොයාගත්තේ නෑලු නේ තාම. මං හිතන්නේ අහසින් යන්න පුරුදු වෙලා ඉන්න මීයෙක් වෙන්න. ඒවා කියලා හරියන්නේ නැහැ. ඌ නිකන් හිතන්න ඌ දැන් අර තට්ටක් අස්සට රිංගලා වයර් එකක් ආහාරයට ගත්තොත් එහෙම මොකද කරන්නේ ඇමතිසඳ? Oh my god මොකද්ද කරන්නේ මේ මීයට කොට උඩ? සිම්පල් කීස් ඔයාගේ හැම ප්ලේන් එකම මී කතුරක් සෙට් කරන්න කරවල කෑල්ලක් කියලා. very good කාර්ය. ඔන්න බලපන් එතන හිටපු එකෙක්වත් ඔය වගේ වැදගත් සොලියුෂන් එකක් දුන්නේ නැහනේ. උඹට බැරිද ග්‍රවුන්ඩ් හැන්ඩ්ලින් බාර ගන්න එකේ? මං කිව්වා ග්‍රවුන්ඩ් හැන්ඩ්ලින් බාර ගන්න. ඔහොම යන්න මාත් එක්ක. කොටි මියා මට මොකක් හරි කරන්න යන්නේ. බලපන් කොට උඩ ගිය දෙසැම්බරේ ඉඳලා මේ ගෝත කරුමේ ලෙඩ දෙනව ඉවරයක් නැහැනේ. මං හින්දා හොඳයි. ඒ කිව්වේ නෑ මං කිව්වේ වෙන රටක මෙහෙම වුණා නම් දෙසැම්බර් වලම ඇමතියා ඉල්ලාස් වෙනවා වහාම ජාතියෙන් සමාව ගන්නවා. එතකොට ඔයා මං ඉතින් මටත් ඉස්සර රට ගැන හිතනවන්නේ කොට උඩ මං ඉල්ලාස් වුණොත් මේක නැත්තටම නැති වෙනවනේ. ඉතින් වදී ඕක නැත්තටම නැති වෙලා ඉවරයිනේ. ඉතින් තව මොනව නැති වෙන්නද ඕකේ? ඉතින් දැන් දිගටම සුද්දන්ගෙන් බැනුම් අහන්නද බලාපොරොත්තු වෙලා? සුද්දන්ගෙන් නම් කවන්නේ නැහැ කොට උඩ මොනවා වුණත් උන් සුද්දෝනේ. මොකද මේ කතාව තේරුම? හරි දැන් අපිට කියන්න ඔයා එදා මේ ප්‍රශ්නේ විසඳුවාද? දැන් වැඩේ හරිද? දැන් ප්ලේන් පරක්කු වෙන්නේ නැද්ද? අහගනිල්ලකෝ. කියන්න බලන්න. මං එදා සිංහයා වගේ කතා කරානේ අර හිටපු ලොක්කොත් මුලින් මෙහෙමයි සර් කියලා ඔළුව කහගෙන නැමීගෙන ආවනේ. ඔව් අපි දැක්කා ඔයාගේ පඩි භාගයක් අරන් වැඩ කරන්න කියලා. ඊට පස්සේ අර පිටිපස්සේ හිටපු කොල්ලෝ එකා දෙන්න නැගිටලා සද්දේ දාන්න ගත්තානේ. අර අරගල ලුක් එක තියෙන ජැක්ට් එකක්. අප්පා නැගිටලා මුන් මෙහෙන් කියන්න ගත්තානේ. ඉතින් මුන්ගේ වැරදි නෙමෙයි ඒවා අපේ වැරදි කියලා. ඒක තමයි ජනතාවත් කියන්නේ. ඒක තමයි කාරී දිගටම උන්ගේ සද්ද ටික වැඩි වෙන්න ගත්තාම. ඉතින් මම බැලුවා බඩු හම්බ වෙන්න යන්නේ කැලණිය සිල්වට වගේ. ඔරත් සිල්වට යයි පරිපර. ඒ පාර මං කිව්වා මට කැබිනට් රැස්වීමකට යන්න ඕනේ කියලා. ඔව් කට්ටිය වට උනා එහෙම යන්න බෑ කියලා. ඔයාට තගක් දැම්ම නේද? හොඳ වෙලාවට කාරී දොරටුව තිබ්බේ මගේ පිටිපස්සෙමයි. අනේ අම්මේ තව පොඩ්ඩෙන් දොරටුව නොතිබ්බන? ඇත්තටම එදා දොරටුව නොතිබ්බනම් මට මොකක් වෙන්න තිබ්බද කොට උඩ? නෑ එදා දොරටුව හින්දා ඔයා බේරුණා තමයි. හැබැයි මේක මතක තියාගන්න. මොකක්ද කොට උඩ? ඔය දොරටුවත් ඇහෙනවා. ඔක්තෝබර් මාසෙදී